ඔයත් කැමතිද 6 පැක් හදාගන්න? එහෙනම් මේ ව්‍යායාම 7 කරන්න. ලස්සට ඇඟ හදාගන්න ආස නැත්තේ කවුද? හැබැයි මොනතරම් ආස වුණත් ඒ තරම් පහසු දෙයක් නම් නෙවෙයි. කොහොම වුණත් උනන්දුව තියෙනවනම් ඇඟ හැඩ කරගන්න කිසිසේත්ම ජිම් යන්නවත් විශේෂ උපකරණ භාවිතා කරන්නවත් අවශ්‍ය නැහැ. Tamanගේ ගෙදරදීම කිසිම උපකරණයක් නොඇතිව කරන ව්‍යායාම වලිනුත් දවස පුරා ක්‍රියාශීලීව සිටීමෙනුත් ගැළපෙන විදිහේ ආහාර ගැනීමෙනුත් පහසුවෙන් ඔබට ඔබේ ඇඟ හැඩ කරගන්න පුළුවන්. ඇඟ හැඩ කරගන්න උත්සාහ කරන ඕනම කෙනෙක් මුලින්ම බලන්නේ බඩ අඩු කරගන්න. මොකද බඩ තරම් අපේ සිරුරේ හැඩය අවලස්සන කරන දෙයක් තවත් නැති තරම්. අපේ ශරීරයේ ස්වභාවිකම හැඩ ගැහිලා තියෙන්නේ අතිරේක මේද වැඩි හරියක් බඩේ තැම්පත් කරන්න නිසා සිරුරේ මේද ප්‍රමාණය අඩු කරගන්නේ නැතිව මොන ව්‍යායාම කරන්න හැදුවත් ඒකේ සාර්ථකත්වයක් නැහැ. අන්න ඒ නිසා සිරුරේ තැම්පත් වන මේදය දහනය කරන්න අවශ්‍ය වන දිවීම වගේ ව්‍යායාමයක් දිනපතා කිරීමත් ආහාර ප්‍රමාණයකට ගැනීමත් හරිම වැදගත්. කොහොම වුණත් සිරුරේ තැම්පත් වන මේද ප්‍රමාණය අඩු වෙමින් තිබෙනවා නම් නිසි විදිහට ව්‍යායාම කිරීමෙන් අපේ බඩේ හැඩය වැඩි දියුණු කරගන්න අපට පහසු වෙන්න පුළුවන්. අපේ බඩේ මැද කොටස නිර්මාණය වෙලා තියෙන මාංශපේශි 6ට නිසි ව්‍යායාම දුන්නම ඒවා ප්‍රමාණයෙන් විශාල වෙලා 6 පැක් කියලා හඳුන්වන පෙනුම ඇති වෙනවා. ප්‍රමාණයට ආහාර ගන්න එක සහ නිවැරදි ඉරියව් පවත්වා ගැනීම කරන අතරේ අපි අද කතා කරන ව්‍යායාම 7 කිරීමෙන් ඔබට මාස 4ක් වගේ ඉතා කෙටි කාලයකින් 6 පැක් ඇති කරගන්න පුළුවන්. 1. ෆ්ලටර් කික්ස්. ඒ කියන්නේ ඔබේ උදරයේ යට කොටසට සිදු කළ හැකි තවත් සාර්ථක ව්‍යායාමයක්. අපේ බඩේ යටි කොටසේ පේශි මෙමගින් ශක්තිමත් වෙනවා. වැඩි දෙනෙක්ගේ බඩ පහළට එල්ලී තිබෙන්නේ මේ දේ නිසා කියලා හිතුවත් ඒ බොහෝ දුරට මෙම පේශි දුර්වල වීමෙන් ආමාශය ඇතුළු අවයව ඉදිරියට එල්ලී තිබීමේ ප්‍රතිඵලයක්. ෆ්ලටර් කික්ස් මගින් ඔබේ බඩ පැතලි ස්වභාවයකට පත් කරගන්න විශාල උදව්වක් ලැබෙනවා. මුලින්ම ඍජුව උඩු බැලිය අතට හාන්සි වෙන්න. දැන් අත් දෙක දිගහැර ඔබේ තට්ටම් වලට යටින් බිම තබා ගන්න. ඉන්පසු සිරුරේ ඉහළ කොටස හොඳින් බිම ගෑවෙන විදිහට තබාගෙන දන හිස් නොනමා කකුල් දෙක බිම සිට අඟල් 6ක් පමණ ඔසවා ගන්න. දැන් වම් කකුල ස්වල්ප වශයෙන් ඔසවන අතර දකුණු කකුලේ විලුම බිම යාන්තමින් ගෑවෙන මට්ටමට පහත් කරන්න ඕන. දකුණු කකුල බිම තබන්න එපා. ඉන්පසුව දකුණු කකුල වම් කකුල තිබුණු මට්ටමට ඔසවන අතර වම් කකුලේ විලුමත් යාන්තමට බිම ගෑවෙන මට්ටමට පහත් කරන්න ඕන. මේ ව්‍යායාමය වාර 10ක්වත් කරන්න ඔබ උත්සාහ කරන්න ඕනේ. ඉන්පසු කෙටි විවේකයක් ගෙන එය තව වටයක් හෝ දෙකක් ඒ ආකාරයටම සිදු කරන්න. ව්‍යායාමය අතරතුර කිසිම විටක කකුල් බිම තබන්න එපා. 2. එල්බෝ ෆ්ලැන්ක්. මේ කියන්නේ ඔබේ බඩේ තිබෙන මාංශපේශි 6ම එකිනෙකට තද වී තිබීම උත්තේජනය කරන හරිම අපූර්ව ව්‍යායාමයක්. බඩ ඉදිරියට නෙරායමට ප්‍රධානම හේතුව මේ පේශි දුර්වල වී බඩේ ඉදිරිපස ගොඩක් ඇදෙන සුළු වීමයි. මේ ව්‍යායාමය භාවිතයෙන් බඩේ ඉදිරිපස මාංශපේශි එකිනෙකට තද වී තිබීම නිසා නෙරායම වළක්වනවා. ඒ විතරක් නෙවෙයි මේ පේශි එකිනෙකට තදවීමෙන් තමයි 6 පැක් එකේ පේශි බිඳුන ස්වභාවය ඇති වෙන්නේ. මේ සඳහා ඔබට කරන්න තියෙන්නේ අත් දෙකම උරහිස් වලට පහළින් සිටිනසේ වැලමිටේ සිට පහළ කොටස ඍජුව බිම තබාගෙන සිරුර ඍජුව ඔසවා තබා ගැනීම පමණයි. දෙපා එකිනෙකට ලං කර ඉදිරියට නවාගත් පා ඇඟිලි මත සිරුර සමබරව තබා ගන්න. පැත්තෙන් බැලුවම සිරුරේ ඉහළ කොටස ලෑල්ලක් වගේ පැතලිව තිබෙන නිසා මේට ප්ලෑන්ක් කියලා කියනවා. අවම වශයෙන් තප්පර 30ක්වත් මේ විදිහටම සිරුර පවත්වා ගැනීම කළ යුතුයි. 3. රිවර්ස් ක්‍රන්ච්. රිවර්ස් ක්‍රන්ච් කියලා කියන්නේ අපේ උදරයේ මාංශපේශි එකිනෙක තෙරපවීම මගින් මේ වන විට ඒවට ලැබිලා තියෙන ඇදුණු බව ඉවත් කිරීමට ප්‍රයෝජනවත් වන ව්‍යායාමයක්. ඔබේ බඩ තරමක් හරි ඉදිරියට ඇවිත් තියෙනවා කියලා කියන්නේ උදරයේ මාංශපේශි ඇදීමකට ලක් වෙලා කියන එක. මේ සඳහා මුලින්ම බිම උඩ බැලිය අතට හාල්සි වී අත් දෙක දිගු කර ඔබේ තට්ටම් යටින් තබා ගන්න. දැන් කකුල් දෙකම එකට ඔසවා දන හිසෙන් පහළ කොටස පොළවට සමාන්තරව දන හිසින් ඉහළ කොටස පොළවට ලම්බකව පිහිටන විදිහට අංශක 90 කෝණයකට තබාගෙන ආරම්භක ඉරියව්වට එන්න. දැන් කකුල් දෙක දන හිස් වලින් නව ඇති කෝණය වෙනස් නොකර දන හිස් ඔබේ මුහුණට හැකිතරම් ලව්වනසේ ඉහළට ගන්න. නැවතත් ආරම්භක ඉරියව්වටම යන්න.
මේ ව්‍යායාමය කෙටි විවේකයක් ගනිමින් වාර 10 බැගින් කොටස් 2ක් හෝ 3ක් සිදු කළ යුතුයි. 4. බයිසිකල් ක්‍රන්ච්. මේ කියන්නේ ඔබේ උදරයේ යටි සහ මැද මාංශපේශිවල ශක්තිය ඉහළ නංවන අතරම ඒවායේ සංකෝචනයත් වර්ධනය කරන ව්‍යායාමයක්. නමින් කියවෙන විදිහටම මේ ව්‍යායාමය කරන්න තිබෙන්නේ තරමක් දුරට බයිසිකල් පදින විදිහට. ඔබේ බඩ මැද හරියෙන් ආරම්භ වෙලා පහළට එල්ලා තිබීම පැතලි තත්ත්වයට පත් කරගන්න තිබෙන හොඳම ව්‍යායාමයක් විදිහට මේ බයිසිකල් ක්‍රන්ච් එක අපිට හඳුන්වන්න පුළුවන්. මුලින්ම සිරුර ඍජුව තබාගෙන උඩුබැලිය අතර හාන්සි වෙලා ඔබේ අත් දෙක හිස පිටුපසට තබා ගන්න. දැන් කකුල් දෙකම එකවර පොළවෙන් අඟල් 6ක් පමණ ඔසවා තබා ගන්න. දැන් මුලින්ම දකුණු කකුල නවා ඔබේ තට්ටම් පොළවෙන් ඔසවන්නේ නැතිව දන හිස හැකි තරම් ඉහළට ඔසවන්න. ඉන්පසුව නැවතත් මුල් ඉරියව්වටම ගෙන යන්න. දැන් දකුණු කකුල ඍජුව තබා ගනිමින් වම් කකුලත් ඒ විදිහටම ඉහළට ඔසවා නැවත මුල් ඉරියව්වට යන්න. ඔබේ කකුල් දෙක එක දිගටම පොළවෙන් ඉහළට එසවී තිබිය යුතුයි. මේ ව්‍යායාමයත් වාර 10 බැගින් දෙවරක් කරන්න උත්සාහ කළ යුතුයි. 5. හොලෝ හෝල්ඩ්. මේකෙන් කියන්නේ අපි දෙවන කොටසේදී සිදු කරපු ප්ලෑන්ක් එක වගේම බඩේ මාංශපේශි එකට තදවීම සංකෝචනය වී තිබීම උත්තේජනය කරන තවත් ව්‍යායාමයක්. කොහොම වුණත් මෙමගින් බඩේ ඉහළ කොටසේ මාංශපේශි වලටත් පහළ කොටසේ මාංශපේශි වලටත් වැඩි ව්‍යායාමයක් ලැබෙනවා. ක්‍රන්ච් වර්ගයේ ව්‍යායාම කිරීමෙන් බඩ ඇතුළට ගිලු ස්වභාවයක් ඇති වෙලා තිබෙනවා නම් අන්න ඒක ඉවත් කරලා විවේකීව ඉන්න විට පැතලි ස්වභාවයක් ලබා දෙන්න මෙන්න මේ ව්‍යායාමය වඩාත් ගැලපෙනවා. මේ සඳහා මුලින්ම උඩුබැලි අතට හාන්සි වී අත් දෙක එකට ලං කර වැලමිට නොනවා පිටුපසට දිගු කරන්න. දැන් කකුල් දෙක එකට තද කර තබාගෙන පොළවේ සිට අඟල් 6ක් පමණ ඉහළින් ඔසවා තබා ගන්න. දන හිස හෝ වැලමිට නවන්නේ නැතුව ඍජුව තබා ගන්න පිට හා තට්ටම් බිම ස්පර්ශ වන විදිහට තබා ගන්නත් වග බලා ගත යුතුයි. ඔබේ බඩේ ඉහළ සහ පහළ කොටස් වල පේශි හොඳින් ඇදෙන බව ඔබටම දැනිය යුතුයි. මේ විදිහටම අවම වශයෙන් තප්පර 30ක්වත් ඉන්න උත්සාහ කරන්න. කෙටි විවේකයෙන් පස්සේ තවත් වාරයක් මේ උත්සාහ කළ යුතුයි. 6. සිසර්ස්. මේ කියන්නේ උදරයේ යට කොටසේ මාංශපේශි වලට සහ දෙපසේ මාංශපේශි වලට ව්‍යායාම ලබා දීමට තිබෙන ඊටාම පහසු ක්‍රමයක්. දෙපස පේශි ප්‍රධාන පේශි 6න් වෙන් වෙලා වර්ධනය වීමෙන් ඔබේ සික්ස් පැක් එකට වඩාත් කැපී පෙනෙන පෙනුමක් ලබා ගන්න පුළුවන් අමතර වාසියක් විදිහට කලවයේ ඉහළ මාංශපේශි වලට වඩාත් වක්‍රාකාර හැඩයක් ලබා දීම මගින් ඔබ සිටගෙන සිටින විට සිරුරේ ඉදිරිපස පේනුම වඩාත් අලංකාර කර ගන්නට මේ ව්‍යායාමෙන් හැකියාව ලැබෙනවා. මේ සඳහා මුලින්ම උඩුබැලි අතට හාන්සි වී ඔබේ අත් දිගහැර තට්ටම් වලට යටින් තබා ගන්න. දැන් දෙපා දන හිසින් නවන්නේ නැතිව පොළවෙන් අඩියක් පමණ ඉහළට ඔසවා ආරම්භක ඉරියව්වට එන්න. මේ ඉරියව්වේ ඉඳිමින් මුලින්ම දකුණු කකුල තරමක් ඔසවා වම් කකුලට ඉහළින් වම් පැත්තට ගෙන එන්න. ඉන්පසු නැවතත් මුල් පිහිටීමට ගෙන ගොස් වම් කකුලද ඊට සමානව දකුණු කකුලට ඉහළින් දකුණු පසට ගෙන ගොස් නැවත ආරම්භක ඉරියව්වට ගෙන එන්න. සිසර්ස් ව්‍යායාමය ඔබට අවශ්‍ය නම් කකුල් දෙකම එකවර එකක් අනික මතින් දෙපසට යන විදිහට සිදු කරන්න පුළුවන්. කෙටි විවේකයක් අරගෙන වාර 10 බැගින් දෙවරක් මේ සිදු කළ යුතුයි. මුළු කාලය පුරාවටම ඔබේ කකුල ඍජුව තබා ගන්නත් අමතක කරන්න එපා. 7. knee to elbow. මේ ව්‍යායාමය ඔබේ මුළු උදරයටමත් එහි දෙපස මාංශපේශි වලටත් සම්පූර්ණ ව්‍යායාමයක් ලබා දෙන්න යොදා ගන්න පුළුවන්. ඔබේ සික්ස් පැක් එක හදාගන්න කළ යුතු අවසාන ව්‍යායාමය වන මෙය උදරයේ පැටලි බව රැකදීමට අමතරව උදරයත් පපුවත් අතර වෙන්වීම වඩාත් කැපී පෙනෙන විදිහට සකස් කිරීමට උපකාරී වෙනවා. මේ සඳහා මුලින්ම කකුල් දෙක එකට ලං කර තබාගෙන ඍජුව හිට ගන්න. දැන් අත් දෙක හිස පිටුපසට තබාගෙන ආරම්භක ඉරියව්වට එන්න. ඉන්පසු මුලින්ම වම් කකුල දන හිසින් නවමින් හැකිතරම් ඉහළට ඔසවන අතරම සිරුර හැකිතරම් ඍජුව තබා ගනිමින් දකුණු අතේ වැලමිට වම් දන හිසේ යන්තමින් ස්පර්ශ කරන්න. ඉන්පසු නැවතත් ක්‍රමයෙන් ආරම්භක ඉරියව්වට යන්න. දැන් දකුණු කකුල ඒ විදිහටම ඉහළට ගෙනෙමින් එහෙමම වැලමිට ස්පර්ශ කරන්න. මේ ව්‍යායාමයත් අතරමැදි කෙටි විවේකයක් සහිත වාර 10 බැගින් දෙවරක් කළ යුතුයි. ඔබට අවශ්‍ය නම් ඒ බිම හාන්සිවත් සිදු කළ හැකියි. ඉතින් උවමනාව හා කැපවීම තිබෙනවා නම් සික්ස් පැක් හදාගන්න විශේෂයෙන්ම ජිම් යන්නවත්
මිලාදික උපකරණ පාවිච්චි කරන්නත් කොහෙත්ම අවශ්‍ය වන්නේ නැහැ. යම් රටාවකට අනුව මේ ව්‍යායාම 7 සතියකට දින 3ක් කිරීමෙනුත් ඒ අතරෙම සිරුරේ මේද මට්ටම අඩුවෙන් තබා ගන්න මේද 19 වෙනි ව්‍යායාම නිතිපතා කිරීමෙනුත් ආහාර ප්‍රමාණයට ලබා ගැනීමෙනුත් මාස 4ක් තුලදී අනිවාර්යෙන්ම ඔබට 6 පැක් එකක් ඇති කරගන්න පුළුවන්. ඒ නිසා කල්දම දමායිනේ නැතිව අදිෂ්ඨානයක් ඇති කරගෙන අද ඉඳන්ම මේ ව්‍යායාම කරන්න පටන් ගන්න. ඉතින් තවමත් ඔබ පොදු YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා අපි දාන videos ඔයා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙත් අපි හමු වෙමු. සුබ දවසක්.